අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Windows 10 මෙහෙයුම් පද්ධතිය පාවිච්චි කරලා කොහොමද පරිශීලක ගිණුමක් එහෙම නැත්නම් user account එකක් නිර්මාණය කරගන්නේ කියන එක. මුලින්ම මම start button එක ක්ලික් කරනවා. ඔයාලට මේ වම් අත පැත්තේ පේනවා ඇති settings icon එක දැතිරෝධයක්. මම මේක ක්ලික් කරනවා. ඊළඟට මම account කියන එකට යනවා. ඊළඟට family and other user කියන එක ක්ලික් කරනවා. සමහර අයගේ මේ family and other user කියන එක පෙන්වන්නේ නැත්නම් එයා දැනට log වෙලා ඉන්නේ administrator account එකෙන් නෙමෙයි. ඒක නිසා admin account එකෙන් log වෙලා මේ පියවර අනුගමනය කරන්න. එතකොට ඔයාලට family and other user කියන එක දකින්න ලැබෙනවා. හරි. එතකොට දැන් මම මෙතන other user කියන එක යටතේ පෙන්නනවා add someone else to this PC කියලා. එතකොට මෙන්න මේ එකතු කිරීමේ ලකුණ ක්ලික් කරගන්නවා මම. එතකොට දැන් මගේ පරිගණකය අන්තර්ජාලයට සම්බන්ධ කරලා තියෙන නිසා මේ වගේ ප්‍රශ්න ටිකක් එනවා. ඒ අවස්ථාවක කොහොමද අපි මේ ඊමේල් එකක් දෙන්නේ නැතුව user account එකක් හදාගන්නේ කියලා අපි බලමු. එතකොට මම මුලින්ම මෙතන I don't have this person sign in information කියන එක ක්ලික් කරනවා. ඊළඟට අපිට enter කරන්න කියනවා මෙතන Microsoft account එකක් අපිට තියෙනවා නම් ඒ email address එක. මම මෙතන Microsoft account එකක් add කරන්න යන්නේ නැතුව add a user without Microsoft account කියන එක ක්ලික් කරනවා. ඊළඟට මෙතන අපිට පුළුවන් අපේ username එක type කරන්න. මම මෙතන student කියන එක type කරනවා. මෙතනදී අපිට අවශ්‍ය නම් password එකක් ලබා දීලා අපේ account එක ආරක්ෂා කරගන්න පුළුවන්. මෙතන enter password කියන තැන password එක ලබා දෙන්න ඕනේ. ඊළඟට මෙතන re-enter password කියන තැනත් ඒ දීපු password එක ඒ විදිහටම ලබා දෙන්න ඕනේ. මම දැන් මෙතන එක අකුරක් type කරනවා. එතකොට බලා ගන්න පුළුවන් password එක හදිස්සියවත් වැරදුනොත් in case you forget your password මෙන්න මේ අපි මෙතනට දෙන security question අපෙන් අහනවා. එතකොට අපි මේකට හරි උත්තරේ දුන්නොත් account එකට log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ password එක වෙනස් කරගන්න අවස්ථාවක් ලබා දෙනවා. ඒක නිසා අපිට පුළුවන් මේ security question එකක් මේ කැමති එකක් ලබා දීලා ඒවට උත්තර ටිකක් දීලා තියාගන්න. එතකොට security question 3ක් අහලා දෙනවා. දැන් මට මෙතෙන්ට password එකක් අවශ්‍ය නැති නිසා මම මේක ඉවත් කරනවා. ඉවත් කරලා next කියන බටන් එක ක්ලික් කරනවා. දැන් ඔයාලට පෙන්නනවා මේ list එකේ student කියලා ඇවිල්ලා තියෙනවා. කියන්නේ මේ තමයි අපේ අලුත් account එක. එතකොට අපිට පුළුවන් මේ account එක තවත් admin account එකක් බවට අවශ්‍ය නම් පත් කරගන්න. ඒකට අපිට පුළුවන් මෙන්න මේ account එක උඩ ක්ලික් කරලා change account type කියන එක ක්ලික් කරන්න. එතකොට අහනවා මේ account එකේ type එක standard user account එකක්ද එහෙම නැත්නම් administrator account එකක් කරන්න ඕනේද කියන එක. එතකොට ඔයාලට අවශ්‍ය නම් මෙතන administrator account කියන එක දීලා okay කරන්න පුළුවන්. එතකොට අපිට ලැබෙන මේ student කියන account එකටත් software එකක් install කරගන්න වගේ ඕනෙම කාර්යයක් කරගැනීමේ හැකියාව තියෙනවා administrator account එකක් නිසා. එතකොට අපිට අවශ්‍ය නම් මේ account එක නැවතත් standard user account එකක් විදිහට ලබා දීලා okay කරන්න පුළුවන්. ඒකට මම මේක standard account එකක් විදිහට ලබා දීලා save කරගන්න. එතකොට අපි මේ account එකට log වෙන්නේ කොහොමද? ඒකත් අපි බලමු. මම මෙතන close කරනවා. මෙන්න මේ start button එකට ගියාම මෙතන අපිට පෙන්නනවා user icon එක. මේ user icon එක උඩ click කරපුවාම මෙන්න මේ විදිහට අපේ අනිත් account ටික පෙන්වනවා. ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේ student කියන button එක උඩ click කරලා අලුත් account එකට log වෙන්න පුළුවන්.